අයිබෝන් අද මේ මස්සිරමයි ට්‍රැවල් කරන්න හිතාගෙන ඉන්නේ තංගල්ලේ මේ කලපුවේ අපි උරුපදින්න මම හිතන්නේ ඒක වෙනම අත්දැකීමක් මස්සිරමයි දැන් යන ලේස්තිලා ඉන්නේ ට්‍රැවල් විත් මස්සිනා එක්ක තංගල්ලේ කලපුවට එහෙනම් මස්සිනා අපි යමු ඉතින් අපි යන ගමන් ඉන්නේ මේ දැන් අපි ඉන්නේ විතරන් දෙනේ හරිය ගෙට්ටු කරලා මම හිතන්නේ ට්‍රැවල් කියන එක වෙනම ආතල් එකක් අපි අද තංගල්ලේ කලපුවට ගිහිල්ලා අපේ ක්‍රිෂාන් අයගේ හොටෙල් එකක් තියෙනවා හොටෙල් එකේ තියෙනවා පොඩි ඔරු දෙකක් අපි ඒක අරගෙන කලපුවේ පොඩි විසිට් එකක් දාන්න හදන්නේ මම හිතන්නේ ඒක වෙනම ආතල් එකක් වෙයි මේ දවස්වල සුද්ධොත් නැහැ කොරෝනා ප්‍රශ්න නිසා හොටෙල් එකෙමත් වැහිලා තියෙන්නේ අපි ලහිරුවයිට කෝල් එකක් දුන්නා අපි ලහිරුවයිත් බලලා හොටෙල් එකට ගිහිල්ලා ඔරු බෙදලා පන්නයක් ගමු මේ මස්සිනා ඒ වගේම කියන්න ඕනේ මේක තමයි අපේ පළවෙනි වීඩියෝ එක මේ අනිවාර්යෙන් පොඩි සපෝට් එකක් ඕන ට්‍රැවල් විත් මස්සිනා සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සපෝට් එකක් දෙන්න මේ වගේ වීඩියෝ බලන්න ඉස්සරහට බෙල් බටන් එක ක්ලික් කරලා අපේ සබ්ස්ක්‍රයිබ් කරන්න නේ අනිවාර්යෙන්
බුද්ධිවන මස්සිනයි මමයි ආවා තංගල්ලේ කලපුවට. කලපුවේ තමයි මේ ඉන්නේ ඔයාලට පේනවා ඇති මේ. ඕම් බෝට්ටු. දැන් මේ පොඩි පාරක් තියෙනවා මේ අපිට මැප් එකක් දුන්න මස්සිනා මේ මැප් එක පොඩ්ඩක් පෙන්නන්න. මැප් එක තමයි මෙන්න මේක. ඕ හබලා මැප් එක පොඩ්ඩක් අපේ තියෙන බලන්න දාන්න. මේක තමයි මැප් එක. අපි යන්නේ මේ ඊතල දාලා තියෙන රතු පාටින්. ඒ පාරේ තමයි අපි යන්නේ දැන්. පොඩ බයත් වගේ වැනෙනවත් එක්ක නෑ. පොඩි ආතල්ලයකුත් තියෙනවා මේකේ. ඔයාලට මේ දැන් ඇත්තටම මේක ඔරුව පැදලා මේ අත්දැකීම ගන්න ඕන නම් අපි පහලින් දාන්නම් මේ නම්බර් එක. සාමාන්‍ය මේ 3 දිනකට යන්න පුළුවන් ඔරුවක් දවසක රුපියල් 2000කට වගේ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පොඩි ඔරුවක් ඊට වැඩි අඩු ගන්නට ගන්න පුළුවන්. අපි වීඩියෝ එකේ පහලින් නම්බර් එක දාන්නම්. එයාව කන්ටැක්ට් ලහිරුවයිව කන්ටැක්ට් කරගෙන දැන් ඉතින් මම හිතන්නේ මේ ඒ කට්ටියට සහයෝගයක් මේ කාලේ මේ දැන් ඇත්තටම සුද්දොත් නැතුව හොටලුත් පැහිලා තියෙන කාලේ ඇත්තටම යාළුවත් සහයෝගයක් මේ එමෙ ඇවිල්ලා මේව කරනවා නම් ඒ වගේ මොකටත් හොඳ පන් එකක් ගන්න පුළුවන් නේ මේ මස්සිනා. මේ ඉතින් නිවාඩු පාඩු ඉන්න වෙලාවක ඇවිල්ලා යන්නේ මේ පැත්තේ. මං හිතන්නේ මාර ලස්සන ප්ලේස් එකක් කඩලාන තියෙන්නේ. මස්සිනා පොඩ්ඩක් අපේ යාළුවන්ට පෙන්නමු මේ
ලස්සන තැනකට මේ මෙතන පොඩි දූපතක් වගේ තියෙනවා මේ ඔයාලට කැමරා එක අපි හරවන්න මස්සලා පොඩ්ඩක් හරවන්න කැමරා එක මේ අපි මේ මැද පොඩි දූපතක් තිබ්බ ඇවිල්ලා පොඩි විවේකයක් ගත්තා. මොකද මේ ඇඟ පත පුරාම එවිලා පොඩි වතුර බින්දුව ඇවිල්ලා රාබල දිගේ බේරිලා. දැන් අපි ආයෙමත් මේ කලපුවට බෝට්ටුව දාලා යන්න ලෑස්ති වෙන්නේ. තව ඉස්සරහට තියෙනවා ලස්සන තැන් ඔයාලට පෙන්නන්න. travel with මස්සිනත් එක්ක එකතු වෙලා ඉන්න. තව ලස්සන තැන් ඉස්සරහට බලන්න පුළුවන්. අනිවාර්යයෙන්. එහෙනම් මස්සින අපි බෝට්ටුව දාලා ගමුනේ. එහෙනම් අපි ආයිමත් ගමන පටන් ගන්න හදන්නේ travel with මස්සිනා. අපි අද දංගල කලපට ඇවිල්ලා මේ බෝට්ටු පැදලා කලපුවේ විසිට් එකක් දාලා ඇත්තටම ලස්සන තැන් ගොඩක් බලලා සුපිරි ආදල්යක් ගත්තා. ඇත්තටම ගොඩක් ලස්සනයි. ලස්සන තැනක්. හොඳට විනෝද වෙන්න පුළුවන්.
ඔයාලටත් ඕනනම් මේ කාලේ ඇවිල්ලා දැන් මේ කාලේ ඇත්තටම කොරෝනා ගැටලුව නිසා මේ සුද්දොත් නැහැ. ඒක නිසා බෝට්ටු දෙකක් නිකන් තියෙන්නේ. ඇවිල්ලා පැදලා ඔය සම්බන්ධ කරගෙන අපි වීඩියෝ එකේ නම්බර එක දාලා ඇති. එයාව සම්බන්ධ කරගෙන බෝට්ටු පැදලා ඔයාලත් මේ අත්දැකීම ලබා ගන්න. ඇත්තටම ලස්සන තැනක්. හරිම ලස්සනයි. කුරුල්ලෝ ඉන්නවා. කලපුවේ ඉඳලා මේ යන්න තියෙනවා පොඩි පාරකින් ඔයාලට වීඩියෝ එකේ පේන්නේ නැති මේ ලස්සනට ඒ කියන්නේ පාර දෙපැත්තම අතෝලින් වැහිලා තියෙන්නේ. හරිම ලස්සනයි. ඒ පාර දිගේ තමයි බෝට්ටුව යන්න තියෙන්නේ. ඒ ටික බලලා ඇත්තටම අපි නම් සුපිරි පන්නයක් ගත්තා නේ මස්සිනා. ඔව් අනිවාර්යයෙන්. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. නොදන්න යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් ආයෙත්